Nicolas Sweeney, Bahuma di Bhagge, Jim Murdukagge. ජිම් යනුවෙන් හැඳින්වෙන්නේ පින්තූර නැවත ලබා ගැනීම සහ සංස්කරණය කිරීම, නිදහස් ආකෘති ඇඳීම, විවිධ රූප ආකෘතියන් අතර පරිවර්තනය කිරීම සහ වඩාත් විශේෂිත කාර්යයන් සඳහා භාවිතා කරන නිදහස් හා විවෘත කේත රාස්ටර් ග්‍රැෆික් සංස්කරණයක් වේ. ජිම් GPLv3 Plus බලපත්‍ර යටතේ නිකුත් කරන අතර එය Linux, Macintosh සහ Microsoft Windows වැනි විවිධ මෙහෙයුම් පද්ධතිවලදීද භාවිතා කළ හැකි වීම විශේෂයකි. Hello students, today we will learn about Introduction to GIMP. You might have noticed that photographs in marriage albums, magazines or catalogs of any cosmetic company are so different from the common pictures. A normal looking person looks beautiful, dull skin turns bright, wrinkles disappear from the face of old and eventually a person looks stunning, then actual. Can you imagine how does it happen? Well, this alteration is made possible with image editing software. Image editor is a software program to edit or manipulate an image or graphics. We can change the attributes of an image like size, color, effects, contrast, brightness, etc. Images can be digital photographs or photochemical photographs. Image editing software is also referred to as photo editing software. Some commonly used image editing software are Adobe Photoshop, Pixelmator, PixelR Editor, Paint.net, Inkscape, GIMP, etc. In this chapter, you will learn about various features of GIMP software. GIMP is freely distributed software used for image retouching and editing, freeform, drawing, resizing, cropping, converting between different image formats and other specialized tasks. This software is ideal for both unprofessional and professional photographers. It can also be widely used by graphic designers, artists, website developers, as well as persons who use image editing software for pleasure. GIMP is an acronym for GNU Image Manipulation Program. It is available in versions of Linux, Windows, and Mac. GIMP was originally developed by Spencer Kimball and Peter Mattis. The first public release of GIMP 0.54 was made in January 1996. It has been regularly updated ever since. The latest version of GIMP is 2.8.14, which was released on August 26, 2014. GIMP වල විවිධ සංස්කරණ කිහිපයක් දැකිය හැකි වේ. ඒවා අතර 2.4, 2.6, 2.8, 2.10 ආදී වශයෙන් සංස්කරණ වේ. GIMP මෘදුකාංගය විවෘත කිරීමෙන් පසු දැකිය හැකි අතුරු මුහුණතේ ප්‍රධාන අංග කිහිපයකි. मेनू बायक मेन टूल बॉक्स लेयर पैलेट टूल ऑप्शन इमेज विंडो ब्रशेस आदि यही प्रधान अंग वशे सेल किए है किए
දැන් මේ ඔබ දකින්නේ අපි සකස් කරගත් canvas එකේ තියෙන අපේ gym පොදුකාංගය. මෙතනදී සමහර ලාවට මේ window මේ toolbar එකයි මේ window එකයි කැලිවට කැඩලා තියෙනවා නම් මෙන්න මේ windows වලට ගිහින් single window mode කියන එකට tick එකක් දාගන්න. මේවා කතරයක් වැටලා තියෙනවා. මේ කතරේ නැත්තම් දාගන්න මොකද නැත්තම් මේවා separate ලා තියෙන්නේ wenwen machine තියෙනකොට දෙයක් හරිද? ඊට පස්සේ බලමු අපි මේකට දැන් කොහොමද මේ අපි image එකක් ගන්න කියන එක. एक गाना ना अभी फाइल वाले भी हिला ओपन वाले आना ओपन गिला अपने तो इन तमाम टेक हमारे पिंटू रे तमाम टेक हमारे लोकेशन है जिन तोर गान तोर गए ना मेरे तो ओपन किन बटन ने गुड़े क्लिक कर हम मेरे जरे पिंटू रे ना इधर मैं पिंटू रे एक टैब भेजा आपे कैनवास से के टैब भेजा तो गोंडे दाखिल ने है किया होती है जिम बुदुकांगे दी ඉතාම වැදගත් වන්නේ ප්‍රධාන මෙවලම් තීරුවයි. ජිම් මෘදුකාංගයේ ප්‍රධාන මෙවලම් තීරුව මෙවලම් කිහිපයකින්ම යුක්ත වේ. ප්‍රධාන මෙවලම් තීරුව කොටස් වශයෙන් ඉගෙන ගැනීමේදී එහි ඇති තේරීම් සඳහා භාවිතා කරන මෙවලම් ලෙස රෙක්ටැංගල් ටූල් එක, ඉලිප්ස් සිලෙක්ට් ටූල් එක ෆ්‍රී සිලෙක්ට් ටූල් එක, ෆසි ටූල් එක, සිලෙක්ට් බයි කලර් ටූල් එක, සිසර් ටූල් එක සහ ෆෝග්‍රවුන්ඩ් යන මෙවලම් ඉතා වැදගත් වේ. ජිම් මෘදුකාංගයේ තියෙන ප්‍රධාන මෙවලම් තීරුවේ තියෙන මෙවලම් අතරින් තේරීම් සඳහා භාවිත වන මෙවලම් කීපය අපි බලමු. පළවෙනි මෙවලම තමයි rectangle select tool. ඒකට ඒ tool එක පාවිච්චි කරලා අපිට පුළුවන් graphic එක හතරස් හැඩයක් තෝරගන්න. ඒ විදිහට හතරස් හැඩයක් තෝරාගන්න කරන්න පුළුවන්. ඊළඟට අපිට තියෙන්නේ ellipse select tool. ඒකෙන් පුළුවන් ellipse ආකාර හැඩයක්. දැන් round හැඩයක් අපිට තෝරා ගැනීම කරන්න පුළුවන්. select කරන්න පුළුවන්. ඊළඟට ග්‍රාෆිකයේ නිදහස් හැඩයක් තෝරගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් ෆ්‍රී සිලෙක්ට් ටූල් එක. ෆ්‍රී සිලෙක්ට් ටූල් එකට අපි තව නමක් කියනවා ලැසෝ ටූල් කියලා අපි ඒකට කියනවා. මේ ටූල් එකෙන් පුළුවන් අපිට මේ විදියට අවශ්‍ය කොටසක් නිදහස්ව තෝරා ගැනීම කරන්න පුළුවන් මේ ටූල් එක පාවිච්චි කරලා. ඒකට අපි කියනවා ෆ්‍රී සිලෙක්ට් ටූල් එක කියලා. ඒකට ඒ සිලෙක්ට් ටූල් එකේ අපිට මේ විදියට ඒ අදාළ කොටස තෝරගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ අපිට තියෙනවා ෆසි ටූල් කියලා ටූල් එකක්. ෆසි ටූල් එකේදී අපිට පුළුවන් ග්‍රාෆික් එකක තියෙන මේ සමාන වර්ණයක් තෝරගන්න. හැබැයි ඒකේ තියෙන එකම විශේෂත්වය තමයි යාබදව නොපෝදින සමාන වර්ණ. ඒ කියන්නේ එක තැනක තියෙන සමාන වර්ණ ටික විතරයි මුළු ග්‍රාෆික් එකේම ටික තේරෙන්නේ නැහැ. යාබදව නොපෝදින සමාන වර්ණ තෝරා ගැනීම එකෙන් කරන්න පුළුවන්. ඊළඟට අපිට තියෙනවා මේ සිලෙක්ට් බයි කලර් ටූල් එක. ඒකෙන් පුළුවන් යාබදව නොපෝතින යාබදව නොපෝතින සියලුම වර්ණ තෝරා ගැනීම මේ මේ ටූල් එක ගත්තම යාබදව නැති වුණත් එයා ඩග්ගල ඔක්කොම සිලෙක්ට් කර මේ අරකේ තියෙන යාබදව පවතින අපි ඉස්සෙල් කතා කරපු ටූල් එකේ තියෙන මැජික් වෑන් එකේ පසි ටූල් එකේ යාබදව පවතින සමාන වර්ණ තෝරා ගැනීම යාබදව පවතින සමාන වර්ණ තෝරා ගැනීම සිලෙක්ට් බයි කලර් ටූල් එකේදී වෙන්නේ යාබදව නොපවතින සමාන වර්ණ තෝරා ගැනීම ඊළඟට තියෙන අපිට මේ සිසර්ස් ටූල් එක. සිසර් ටූල් එකෙන් කරන්නේ වටයා තෝරා ගැනීමක් කරනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙනම් අපිට මේ කළු පාට කොටස වෙන් කරගන්න ඕන. මෙතන මෙහෙම ක්ලික් එකක් තියලා අපි මෙහෙම අරගෙන යනකොට ඒ වර්ණය අනුව යා මේක වටේ ඔටෝමැටික් හදාගන්නවා. ස්වයංක්‍රීය හදාගන්නවා. එතකොට ඒක වටයා සිලෙක්ට් කිරීම සිදු වෙනවා. එතන වටය ඒකට තියෙන වටයා සිලෙක්ට් තෝරා ගැනීම කියනවා. ඊළඟට තියෙන්නේ මේ ෆෝග්‍රවුන්ඩ් සිලෙක්ට් ටූල් මේ foreground select tool එක පාවිච්චි කරලා අපිට පුළුවන් graphic එකේ තියෙන පෙරබිම තෝරගන්න. මම උදාහරණයක් විදිහට මම මේක කොට ගන්නවා පෙන්නන්නම් මේ විදිහට. මේක මෙහෙම අපිට පුළුවන් මේක මේ විදිහට කොටසක් එහෙම select කරාම සම්පූර්ණ selection එක ඇරගෙන පහසුවෙන්ම කරන්න පුළුවන්. එතන ඒකෙන් මෙතන පුළුවන් ඕනනම් මේ tool option එක හරහා ඒක foreground එක හරි background එකට මාරු කරන්නත් පුළුවන්. ඒ විදිහට පෙරබිම හෝ පසුබිම තෝරා ගැනීම ඒ tool එක හරහා සිදු කරනවා. මේ විදිහට තමයි අපිට ග්‍රාෆික් එකේ තියෙන තේරීම් view මෙවලම් නැත්නම් selection tools භාවිතා වෙන්නේ.
ප්‍රධාන මෙවලම් තීරුවේ ඇති මෙවලම් අතරින් වර්ණ ගැල්වීමේ මෙවලම් ලෙස බකට් ෆිල් ටූල් එක, බ්ලෙන් ටූල් එක, පෙන්සිල් ටූල් එක, පේන්ට් බ්‍රෂ් ටූල් එක, ඉරේෂර් ටූල් එක, එයාර් බ්‍රෂ් සහ ඉන්ක් යන ටූල් ද වැදගත් වේ. වර්ණ ගැල්වීමේ මෙවලම් මොනවද තියෙන්නේ කියලා. يعني ජිම් වලදී භාවිත වන වර්ණ ගැන්වීම මෙවලම් පිළිබඳ අධ්‍යයනය කරමු. දැන් මේ ජිම් වලදී භාවිත වන පළමු වන වර්ණ ගැන්වීමේ මෙවලම තමයි මෙන්න මේ මෙවලම්. අපි ඒකට කියනවා බකට් ෆිල් ටූල් එක. අපි මතක තියාගන්න ඕන දෙයක් තමයි අපිට වර්ණ භාවිතාවේදී මෙන්න මේ බොක්ස් දෙක අපිට නැත්තම් මේ කලර් බොක්ස් දෙක අපිට ඉතාල වැදගත් වෙනවා. මේක උඩ තියෙන ෆෝග්‍රවුන්ඩ් කලර් ඒ කියන්නේ අපි කියන්නේ පෙරබිම අපි අඳින වර්ණය පසුබිමේ තියෙන සුදු පාට. එහෙනම් පෙරබිමට අපි වර්ණයක් ගන්න ඕන නැත්නම් අපිට පැහැදිලිව පේන්නේ නැහෙනි. එහෙනම් අපි පොඩි වර්ණයක් අරගත්තම දැන් පෙරබිමේ තියෙන රතු වර්ණය කියලා අපට පේනවා. දැන් අපි මේ වගේ පොඩි හැඩ තලයක් අපි සිලෙක්ට් කරගෙන අපි මේ ෆිල් ටූල් එක අරන් මේ කුඩට ක්ලික් එකක් දුන්නොත් එම වර්ණය එතන ෆිල් වෙනවා ඔබට පේනවා. එහෙනම් ඒ වර්ණ ගැල්වීමේ මෙවලමින් කෙරෙන්නේ කිසියම් හැඩතලයකට වර්ණයක් පුරවා ගැනීම. ඉතින් දැන් අපි ලියාගමු. එතන අපි කරන්නේ කිසියම් වර්ණයක් පුරවා ගැනීමට තමයි අපි මේ මෙවලම භාවිත කරන්නේ. හරි. අපිට ඊළඟට තියෙන මෙවලම තමයි ග්‍රේඩියන් ටූල් එක. අපි මෙන්න මේ බ්ලෙන්ඩ් ටූල් කියලා අපි එකට කියන. ග්‍රේඩියන් ටූල්. අපි තව නමක් කියනකොට බ්ලෙන්ඩ් ටූල් කියලා. දැන් බලමු මේකෙන් වෙන්නේ මොකද්ද කියලා. මෙහෙම ග්‍රේඩියන් එක ගත්තාම මෙතන මේ ටූල් ඔප්ෂන් එක හරහා අපිට මේ මේකේ ග්‍රේඩියන්ස් අපිට වෙනස් කරගන්න පුළුවන්. මේ අපිට අවශ්‍ය ග්‍රේඩියන්ස් තෝරගන්න ප්‍රීසෙට්ස් වගේක් තියෙනවා නැත්නම් පෙර සකසපු ඒවා වගේක් තියෙනවා එහෙම ගන්න පුළුවන්. මේ ප්‍රීසෙට් වලින් අපිට කැමති එකක් උහම තෝරගෙන දැන් අපි කැමති මේක නම් අපි හිතමු මේ ප්‍රීසෙට් තියෙන ඒ වගේ අපි මෙන්න මේක තෝරගත්තා කියන්නේ. ඊපස්සේ අපි මේ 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 මේක මේ මෙවලම අරගෙන මේක පැත්තකින් නම් ක්ලික් කරලා අනිත් පැත්තට මෙහෙම අපි ඇදගෙන යනකොට ඔබට පේනවා ඒ ප්‍රීසෙට් එක අනුව ඒ අදාළ වර්ණය පිරවෙනවා. මේකෙන් කරන්නේ වර්ණ සම්මිශ්‍රණයක් පුරවා ගැනීම. ඒක අපි ඒකට කියන්නේ තෝරාගත් කොටසකට වර්ණ සම්මිශ්‍රණයක් පුරවා ගැනීම. හරි. අපි ඊළඟට ගනිමු මෙන්න මේ පෙන්සිල් ටූල් එක. අපි කියන්නේ පෙන්සල කියලා අපි ගමු. පෙන්සිල් ටූල් එකෙන් අපිට කරන්න පුළුවන් දේ තමයි මේ විදිහට මේ කූට මොන හරි අඳින එක. ඒකත් මේ ටූල් ඔප්ෂන් එක හරහා ඔබට මේකේ තියෙනවා මේ විදිහට මේ පෙන්සලේ හැඩය නැත්නම් හැඩ තුඩ වෙනස් කරගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඒ වගේම මේ ඔපැසිටි එක කියලා කියන්නේ විනිවිදභාවය අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ සයිස් එක නැත්නම් ඒ තුඩේ ප්‍රමාණය අඩු වැඩි කර ගැනීමටත් මේක හැකියාව තියෙනවා. ඒ වගේ ටූල් ඔප්ෂන් එක හරහා ඒක වෙනස්කම් කරගත්තාම දැන් මේක තව ටිකක් අපි අඩු කරගත්තොත් සිහින් ඉරක් කන ගැනීමේ හැකියාව තියෙනවා. මේක ටිකක් මහත කරගත්තොත් මේ විදිහට මහත ඉරක් කන ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේ පෙන්සල් හදන්න පුළුවන්. දෙකින් කරන්නේ හැඩතල ඉරි ඇඳීම තමයි අපි පෙන්සල් පාවිච්චි කරලා නැත්තම් කරන්නේ පෙන්සිල් ටූල් එකෙන් කරන්නේ. ඊළඟ ටූල් එක තමයි අපිට තියෙන්නේ බ්‍රෂ් ටූල් එක. බ්‍රෂ් ටූල් එකෙන් අපි කරන්නේ ඉරි ඇඳීම සහ අපට වර්ණ කිරීම කරන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. අපිට කොටස තෝරගත්ත කොටසක් මෙහෙම වර්ණ කරන්නත් පුළුවන්. අපිට නැත්තම් ඒකේ අපට අවශ්‍යතාවය අනුව ඉරි හැඩතල මෙහෙම ඉරි අඳින්න පුළුවන්. ඕනනම් මෙහෙම හැඩතල අඳින්න පුළුවන්. ඒ වගේ ඉරි හැඩතල ඇඳීම සහ වර්ණ ගැන්වීම ඒ බ්‍රෂ් ටූල් එකෙන් අපිට කරන්න පුළුවන්. ඊළඟට අපිට තියෙන මේ ඉරේසර් ටූල් එක. ඉරේසර් ටූල් එක කියලා කියන්නේ අපිට පුළුවන් ඒකෙන් මේ අපට අවශ්‍ය නැති කොටස් මෙහෙම මකලා ඉවත් කරගන්න. ඇත්තටම සිද්ධ වෙන්නේ මේ පසුබිම් වර්ණය අනුව ඒක පිරවීමයි. දැන් මේකේ පසුබිමේ සුදු පාට තියෙන නිසා දැන් මේක සුදු පාටින් තමයි මේක පිරවිලා යන්නේ. හරි. ඒක තමයි සිද්ධ වෙන්නේ. එහෙනම් අනවශ්‍ය කොටස් මකා දැමීම තමයි අපි ඉරේසර් ටූල් එකේදී සිදු කරන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ ඊළඟ ටූල් එක තමයි මෙන්න මේ ටූල් එක. අපි එකට කියනවා ස්ප්‍රේ නැත්නම් එයා බ්‍රෂ් ටූල් එකක් කියලා. එයා බ්‍රෂ් ටූල් එකේදී අපි කරන්නේ දැන් අපිට පුළුවන් මේ එයා බ්‍රෂ් ටූල් එක දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපිට මේකෙදී පොඩි අඹ ගෙඩියක් අපි ඇන්ඩොත් සරලව මේ
මෙන්න මේ වගේ අඹ ගෙඩි එක හැඩයක් කොහොම අඳගත්තොත් right අපිට පුළුවන් මේ ආබ්‍රෂ් මේක වර්ණය අරගෙන මේකට අවශ්‍ය කොළපැහැති වර්ණයක් අපි අරගෙන මේ ආබ්‍රෂ් ටූල් එක අරගෙන ඒකේ අපිට ටූල් ඔප්ෂන් එක හරහා යම් යම් දේවල් ගොඩනගා ගැනීම හැකියාව තියෙනවා ඒක ටුට්ටක් අපි හදාගෙන මෙන්න මේ විදිහට අපිට මේක වර්ණ කරගැනීමේ හැකියාව මම තරමක් කරලා පෙන්නන්නම් මොකද වෙලාව පිළිබඳ තියෙන ගැටලුවත් එක්ක ගොඩාක් දෙයක් කරන්න බැරි වෙවි නමුත් අපිට කරන්න පුළුවන් විදිහ එකක් අපි බලමු මොන විදිහට අපිට වර්ණ කිරීම කරන්න පුළුවන් මම මේ පොඩි සරල වර්ණ කිරීමක් කරලා පෙන්නන්නම් वेगवाद අපිට පුළුවන් මේක කැලිග්‍රැෆි ආකාරයට අකුරු ලියන්න මේක ඔය හයියෙන් ඔය විදිහට අපිට නිකන් අපි හිතමු ආයන්නක් ලියනවා කියලා මේ විදිහට ආයන්න අපිට මේ කැලිග්‍රැෆි ආකාරයක ආයන්න කරන නැගීම හැකියාව තියෙනවා ඒක අපිට අර අපි කියන චිත්‍රාක්ෂර ආකාරයට ඇඳීම කරන්න පුළුවන් ඉරි ඇඳීම තමයි කරන්න පුළුවන් වෙන්නේ ඔන්න ඔය විදිහට ඒකේ තියෙන මෙහෙමයි මූසිකය සෙමින් ගමන් කරනකොට මහති ගද්ද මූසිකේ වේගයෙන් ගමන් කරන විට සිහින් නිරද්ද ආදී වශයෙන් ඉරි ඇඳීම තමයි අපි මේ ටූල් එක නැත්නම් ඉන්ක් ටූල් එකෙන් කරන්නේ. මෙතනින් අපිට අපේ කල පෙරෝම් නැත්නම් කල ෆිලින් ටූල්ස් නැත්නම් කලරින් ටූල්ස් ගැන අපි බ්‍රෂස් ටූල් ගණයට අයත් වෙන ක්ලෝන් ටූල් එක හීලියන් ටූල් එක perspective tool එක conslow නැත්නම් blur tool එක smush tool එක සහ dodge tool එකද ප්‍රධාන මෙවලම් ලෙස හැඳින්විය හැකියි. හොඳයි. අපි දැන් ඊළඟට බලමු මේ brush tool නැත්නම් වර්ණ ගැනීමේ මෙවලම් වල ඉතිරි කොටස් ටික ගැන. ඊළඟට තියෙන මෙවලම තමයි අපට වර්ණ ගැනීමේ මෙවලම් වලින් අපි එකට කියනවා ක්ලෝන් ටූල් එක නැත්නම් අපි ක්ලෝන් ටූල් කියලා කියන ටූල් එක ගොඩක් ප්‍රසිද්ධ ටූල් එකක් මේක මෙන්න මේ ටූල් එක. එහෙනම් මම තෝරගෙන පෙන්නන්න ඔබට මේ ටූල් එක තමයි ක්ලෝන් ටූල්. මේ ටූල් එක පාවිච්චි කරොත් අපිට පුළුවන් මෙන්න මෙහෙම දෙයක් කරන්න. දැන් මේ ටූල් එක දැන් මම ටූල් එක අරගෙන තියෙන්නේ සොලිඩ් බ්‍රෂ් අරගෙන මෙතනට ගෙනල්ලා දැන් අපි මේ අපේ ඉමේජ් එක උඩට මේ බ්‍රෂ් එක ගෙනල්ලා අපි කරන්න ඕනේ කන්ට්‍රෝල් කී එක ඔබාගෙන කන්ට්‍රෝල් කී එක ඔබාගෙන ක්ලික් එකක් දෙන්න ඕනේ කන්ට්‍රෝල් කී එක ඔබාගෙන ක්ලික් එකක් දෙන්න දැන් මේක මෙතන තියෙන ප්‍රශ්නේ තියෙන්නේ මම මේක ඩීසිලෙක්ට් කරගන්න මේ එක බෑග්ග්‍රවුන්ඩ් එකටම දාගත්ත පුළුවන් නම් තමයි හරියන්නේ. කමන්නේ අපි කන්ට්‍රෝල් කී එක මෙතනින් ඔබාගෙන එම අපි මෙහෙම ක්ලික් එකක් දීලා
මේ බෑග්ග්‍රවුන්ඩ් එක තෝරලා අපි අඳින්න පටන් ගන්නවා. ඒක ලේසියි. සයිස් එක අපිට ලොකු කරගන්න. දැන් ඔන්න බෑග්ග්‍රවුන්ඩ් එකේ මේක අඳින්න පටන් ගන්නවා. ඔයගොල්ලෝ පේනවා මේ ටූල් එකෙන් අර අපි ගාව තියෙන ඉමේජ් එකම ඒ විදිහටම තවදුරටත් ඇඳෙනවා. මේක දැන් දැන් කවුරුහරි ප්‍රශ්නයක් ආවි ඇයි එහෙනම් මේකට වඩා පාට අඩුවෙන් මේක ඇඳෙනේ කියලා. ඒකට හේතුව තමයි මෙතන මේ ඔපැසිටි එක අඩු වෙලා තියෙන්නේ. අපි මේ ඔපැසිටි එක මෙතනින් වැඩි කරගන්නවා. අපි මේක 100ට 100ක් දාමු. දැන් මේ 98යි මොන 100ට 100. දැන් බලමු අපි මේක ඇඳෙනේ. දැන් ඔය අර ඒක ආපහු ඇඳෙන. එතකොට මේ කලයක සම්පූර්ණයෙන් අපිට ඇඳ ගැනීම හැකියාව තියෙනවා. මේ ටූල් එකෙන් කරන්නේ කිසියම් ග්‍රාෆික් එකක තියෙන වර්ණ සියල්ල ඒ විදිහටම තවත් තැනකට පිටපත් කරන එක තමයි මේ ටූල් එකෙන් කරන්නේ. ග්‍රාෆික් එක තෝරාගත් කොටසක් හෝ සම්පූර්ණ ග්‍රාෆික් එක තවත් තැනකට පිටපත් කිරීම තමයි මේ ටූල් එකෙන් කරන්නේ. හරි අපි ඊළඟට බලමු ඊළඟට තියෙන ටූල් එක. ඒකට අපි කියනවා හීලියන් බ්‍රෂ් ටූල් නැත්නම් හීලියන් ටූල්. මේ වගේ මෙන්න මේ වගේ කඩතොළු තියෙන පින්තූරයක් අපි ගත්තොත් මේ දැන් මේ ඔබට පේනවා මතර කඩතොළු තියෙන පින්තූරයක් දැන් එතන මේ වගේ තැන් වල පාටවල් ගොඩක් සම්මිශ්‍රණය වෙලා තියෙනවා විවිධාකාර පාටවල් තියෙනවා මේ මේකේ විවිධාකාර පාටවල් තියෙනවා මේ පාටවල් අපිට මේ මේ සම්මිශ්‍රණය කරන පාටවල් මේ වගේ පින්තූරයක් ගත්තාම මේකේ විවිධාකාර පාටවල් තියෙනවා මේවා අපිට මේ මේ හීලියන් බ්‍රෂ් ටූල් එක අරගෙන මේ මෙහෙම අපිට පුළුවන් කන්ට්‍රෝල් එක මෙහෙම ක්ලික් කරලා මෙතනින් ක්ලික් කරන්න. එතකොට ඒ එතන පාටවල් ටික ඒ විදිහටම එතනට ඇප්ලයි වෙනවා. ආපහු මේ ළඟම තැනින් කන්ට්‍රෝල් එක ක්ලික් කරලා ආන් එහෙම මේ විදිහට පාට ගන්න පුළුවන්. එතකොට මේක පහසුවෙන් මේ කඩතුළු දැන් හදා ගැනීමේ හැකියාව තියෙනවා මේ ටූල් එක හරහා. දැන් මෙතන මේ ඔළුව ගාව නම් තව පොඩ්ඩක් බ්‍රෂ් එක අපි පොඩ්ඩක් අඩු කරලා ඔම් බ්‍රෂ් එක පොඩ්ඩක් අඩු කරලා මේ හරියෙන් අපි ක්ලික් එකක් දීලා මොනවම පුරවා ගැනීම හැකියාව තියෙනවා. එහෙනම් ඒ ඒකෙන් අපිට පුළුවන් ග්‍රාෆිකේ නොගැලපෙන වර්ණ සහිත ප්‍රදේශ නිවරදි කරමින් වර්ණ ගැන්වීම කරන්න පුළුවන්. ග්‍රාෆිකේ නොගැලපෙන වර්ණ සහිත ප්‍රදේශ නිවරදි කරමින් වර්ණ ගන්නන්න පුළුවන්. දැන් මෙන්න මෙතන ඊළඟ ටූල් එක තමයි අපිට තියෙන්නේ පර්ස්පෙක්ටිව් ක්ලෝන් ටූල් කියන ටූල් එක. මෙන්න මේ ටූල් එක මේකෙන් පුළුවන් වෙනවනේ මෙහෙම දෙයක් කරන්න. අපිට පර්ස්පෙක්ටිව් ක්ලෝන් ටූල් එක ගත්තයින් පස්සේ අපිට මේ ටූල් ඔප්ෂන් එකේ එනවා ඒක හදා ගන්න පුළුවන් ක්‍රමයක්. එකක් තමයි ඉස්සලා මොඩිෆයි කියලා එනවා. මෙහෙම උඩ ක්ලික් කරාම දැන් ඔයගොල්ලන්ට පේනවා මේ වගේ කොටු වගේයක් එනවා. මොඩිෆයි කියලා දාලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක මේ විදිහට චුට්ටක් හැඩ ගන්නවා ගන්න. දැන් මේ විදිහට හැඩ ගන්නවලා හදා ගන්න පුළුවන්. හරි? හැඩ ගන්නවලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙතනින් පර්ස්පෙක්ටිව් ක්ලෝන් එකට දාගන්න. දාගෙන ඉවරලා කන්ට්‍රෝල් එකත් එක්ක මේ විදිහට ක්ලික් එකක් දෙන්න. දීලා අපිට ඕන තැනට අපි ගියා කියන දුරන්නේ. අපිට එතන වුණත් පේන් කරන්න පුළුවන්. අපිට මෙතන පේන් කර ගැනීම හැකියාවත් තියෙනවා. මම මෙහෙම පේන් කරන්න පටන් ගත්තොත් දැන් අර කාර් එකේ තියෙන හැඩය පර්ස්පෙක්ටිව් එකට නැත්තම් පර්යාවලෝකන අනුව චුට්ටක් වෙනස් වෙලා තමයි මෙතන ඇඳෙන්නේ. ඒ කියන්නේ මම හදාගත්ත හැඩතලය අනුව ඒක චුට්ටක් කාර් එක මේ එළිය දුර ළඟ තියෙන විදිහට තමයි මේක නිර්මාණය වෙන්නේ. සැබෑ කාර් එකේ තිබුණු හැඩය තලවලට වඩා චුට්ටක් වෙනස් හැඩතල ටිකක් තමයි මේක අපිට එන්නේ. ඒකට මේකෙන් පුළුවන් අර අපිට පුළුවන් ඒකේ කිසියම් ඉමේජ් එකක කොටසට දුර ළඟ පර්යාවලෝකයේ ඇතුළු කරා. ඇත්තටම මේක විස්තර කරනවා නම් දෘෂ්ටි කෝණය වෙනස් කිරීමෙන් පසුව මේක ක්ලෝන් මෙවලමක් ලෙස ක්‍රියා කරනවා. ඊළඟට අපිට තියෙන්නේ බ්ලර් ටූල් එක. මේ බ්ලර් ටූල් එක පාවිච්චි කරලා කරන්න පුළුවන් දෙයක් තමයි මේ බ්ලර් ටූල් එක ගත්තම මේ ග්‍රාෆිකේ මෙහෙම අපි බ්ලර් ටූල් එක පාවිච්චි කරොත් මේක උඩ මේ ග්‍රාෆිකේ බොඳ වෙනවා. මේ ග්‍රාෆිකේ බොඳ වෙනවා නේ. අපිට පේනවා දැන් මේ ඇහැ බොඳ වෙලා බොඳ වෙලා අපිට පුළුවන් ග්‍රාෆිකක් බොඳ කරන්න. අපි සමහරලාට කපාගත්ත එජ් එකක් නැත්තම් වටේ බෝඩර් එකක් අපිට මේ විදිහට බොඳ කරලා හදාගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට මේ තියෙන ස්මාච් ටූල් එක. මේකෙන් පුළුවන් අපිට මේකේ වර්ණ ටික මෙහෙම එකතු කරලා දාලා මේක වෙනස්ම කරලා හදන්න පුළුවන්. ඒ කියන්නේ වර්ණ බොඳ කරමින් ග්‍රාෆිකය වෙනස් කරන්න පුළුවන්. ඊළඟට මේකෙන් පුළුවන් අපිට
මේ dodge tool එකෙන් පුළුවන් මේ අඳුරු තැන් මෙහෙම එළිය කරන්න මේකෙන් අඳුරු තැන් පොඩක් graphic එක අඳුරු තැන් තියෙනවා නම් ඒවා මෙහෙම එළිය කර ගැනීම හැකියාව dodge tool එකේ තියෙනවා ඒ වගේම මේ මෙතන tool option එකේ අවශ්‍ය නම් ඒක අනිත් පැත්තට වුණත් අපිට මාරු කර ගන්න පුළුවන් එතන තියෙනවා මේ අඳුරු තැන් එළිය කරනා වගේම එළිය තැන් අඳුරු කර ගැනීමට tool එක භාවිත කර ගන්න පුළුවන් අපිට මෙතන තියෙන ඔප්ෂන් එකක් මාරු කරන්න මෙතින් burn dodge burn දැම්මම වෙන්නේ ජිම්පල භාවිතාවන ප්‍රධාන මෙවලම් තීරුවේ ඇති පරිමිතිය වෙනස් කිරීමේ මෙවලම් අතර මූ ටූල් එක එලයින් ටූල් එක crop tool එක rotate tool එක scale tool එක shear tool එක perspective tool එක ආදිය වැදගත් වේ. අපි ඊළඟට යමු වෙනවා අපි ඊළඟට අපි පොඩ්ඩක් ඉවසිලිමත් වෙලා බලනවා මොනවද අපිට තියෙන මේ පරිමිතිය වෙනස් කිරීමේ tool කියලා. දැන් උදාහරණයක් තමයි පළවෙනි ටූල් එක තමයි අපිට තියෙන මූ ටූල් එක. මේ මූ ටූල් එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේ මේ ඕනම මේ තෝරගත්ත කොටසක් හරි එහෙම නැත්නම් graphic එක තට්ටුවක් අපිට අවශ්‍ය නම් එකට එහා මෙහා ගෙන යාමට පුළුවන්. මේ ටූල් එකෙන් කරන්නේ තෝරාගත් කොටසක් එහා මෙහා ගෙන යාම. ඊළඟට මේ align tool එකෙන් කරන්න පුළුවන්. දැන් මම මේකම කරලා පෙන්නන්නම්. align tool එක අපි ගත්තා. මේ alignment tool එක ගත්තා. මේක උඩ අපි වෙනුව ක්ලික් කරාම අපිට මේ වගේ කොටස් හතරක් එනවා. දැන් මේ වගේ අර පුංචි knobs හතරක් එනවා. ඒකත් එක්ක align වෙන තව එක්කෙනෙක් මෙතන ඉන්න ඕනේ. ඒ නිසා මම පොඩි වැඩක් කරනවා. මේ මේකට තව පින්තූරයක් මම මෙහෙම ගෙනත් දාගන්නවා. එතකොට අපිට ලේසි මේක ඇලයින්මන්ට් කරලා බලන්න. අපි මේක පොඩ්ඩක් පොඩි කරගමු ඉස්සෙල්ලාම. මේ පින්තූරේ විතරයි. මේ අපේ ලේයර් පැලට් එකෙන් අපේ ඕන පින්තූර තෝරගන්න වෙනවා ඉස්සෙල්ලා. ලේයර් පැලට් එක අරගෙන මේ පින්තූරේ උඩ ක්ලික් කරලා මෙයාව අපි යම් ප්‍රමාණයකට පොඩි කරගන්නවා. ඔන්න අපි එක පින්තූරයක් පොඩි කරගන්නවා. එතකොට ඔන්න එයා ඉන්නවා මෙතන. තව පින්තූරයක් අපි ගේමු. මේ පින්තූරය අරගෙන. නෑ, තවම තව පින්තූරයක් ගෙනවා. ඒකට ඒකත් අපි යම් ප්‍රමාණයකට පොඩි කරලා හදාගමු. පින්තූරේ පොඩ්ඩක් මේකත් අපි මේ විදිහට පොඩ්ඩක් පොඩි කරලා හදාගන්න. ඔන්න ගානක් අපි හදාගන්න. ඔන්න අපි ගාව දැන් පින්තූර දෙකක් තියෙනවා. ඔන්න මේක මේ ගානෙන් තිබ්බා කියන්නේ. දැන් ඔන්න අපි මේක ටිකක් සාමාන්‍ය වටේට ගොඩවල් බලන්න. හරි. දැන් මේ පින්තූර තියෙන මේ drawing එක ඇත්ත මේ canvas එකේ පල්ලෙහයි මේ අයින් උඩින්. දැන් අපි alignment tool එක ගන්න. හරි මේකත් අපි view එකක් අපි නම් කරගමු. එතකොට මොකක්වත් අපි ගාව නැහැ. හරි හරි. මේ දැන් අපි මේ alignment tool එක ගන්න. අරගෙන අපි ඉස්සෙල්ලම මේ අවුඩ ක්ලික් කරනවා. ක්ලික් කරාම මේ වගේ කොටු හතරක ගැස් සිලෙක්ට් කරනවා. මේ අවුඩ ක්ලික් කරනවා. එතකොට එයත් සිලෙක්ට් කරනවා. ඊට පස්සේ අපිට මේ tool option එකේ තියෙන එක බලලා අපිට පුළුවන් දැන් මෙහෙම උඩට දැම්මම දෙන්න ඒ දෙකම align වෙනවා. මේ දැන් මේ යටට දැම්මම එයා යටට align වෙනවා. එතන උඩට දැම්මම උඩට align වෙනවා. මැදට align වෙනවා. ඒ කියන්නේ අපිට පුළුවන් මේ තියෙන කොටස් align කරගන්න. එහෙනම් අපි alignment tool එකේදී කොටස් දෙකට ගානේ graphic එකේ තියෙන කොටස් එකෙල්ල කිරීම තමයි අපි ඒක හරහා කරන්නේ. ඊළඟට අපිට තියෙන්නේ මේ crop tool එක. ඒක නම් බොහොම සරල tool එක. මම මෙතන ඉන්නේ මේ tool එක. ඊපස් තියෙන අපිට crop tool එක. මේ තියෙන crop tool එක. මේ crop tool එක අරගෙන අපිට පුළුවන් මේ විදිහට අවශ්‍ය කොටස විතරක් තෝරල අනවශ්‍ය කොටස් ඉවත් කරගන්න. එහෙනම් graphic එකේ අනවශ්‍ය කොටස් ඉවත් කරගන්නකොට අපි crop tool එක පාවිච්චි කරනවා. ඊට පස්සේ අපිට තියෙන rotate tool එක. ඒක මේ graphic එකක මේ graphic එක නම් අපි හිතුවා මෙහෙම තෝරගත්ත කියලා කොටසක් මේ විදිහට කොටසක් තෝරගත්ත කියමුකෝ.
මෙන්න මේ rotate tool එක පාවිච්චි කරලා මේ තියෙන rotation tool එක පාවිච්චි කරලා මේක අපිට පුළුවන් මේ විදිහට rotate කරන්න පුළුවන් මේ මෙන්න මේ මැද තියෙන මේ center point එක අපිට මේ කෙලවර් එක ගෙනහිලා දෙන්නොත් දැන් rotate වෙන්නේ ඒ කෙලවර හරහා ඒ center point එක වෙනස් කරමින් අපිට rotation එක වෙනස් කරගෙන යන්න හැකියාව තියෙනවා ඒකෙන් අපි කරන්නේ rotate කරගෙන ඊළඟට අපිට තියෙන්නේ graphic එකේ size එක කියන්නේ resize කරන scale tool එක මේ scale tool එක පාවිච්චි කරාම මේ වගේ handle 8ක් එනවා handle 8ක් එනවා මේ handle 8ෙන් මේ මුළු හතරේ වගේන් තමයි අපි මේව ලොකු කුඩා ගන්නෙ මොකද අර ratio එක දිගයි පල්ලයි සමානව අඩු වැඩි වෙන්න ඕන නිසා එතකොට මේ මේ වගේන් ඇද්දොත් එහෙම වෙන්නේ පල්ල විතරයි දැන් මේකෙන් ඇද්දොත් වෙන්නේ උස විතරයි එහෙම අපිට මේක resize කරගන්න size එක වෙනස් කරගැනීමට අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් ඊළඟට අපිට තියෙන්නේ shear tool එක මෙන්න මේ shear tool එක පාවිච්චි කරලා අපිට මෙයා මෙහොම පැත්තකට අදින්න පුළුවන් එක පැත්තකට අදින්න පුළුවන් එහෙනම් shear tool එකෙන් කොටද්ද උඩට කියන්නේ තෝරාගත් කොටස එක දිශාවකට තල්ලු කර ගැනීම තමයි shear tool එකෙන් කරන්නේ ඊළඟට මෙතන perspective tool එක ඊළඟට අපිට තියෙනවා මේ දෙන perspective tool එක මේකෙන් පුළුවන් අපිට මෙයාට perspective එකක් ගෙනල්ලා දෙන්න ඒ කියන්නේ අර මේකෙන් පුළුවන් අර ළඟ දුර බව පෙන්වන්න perspective එක අතුකරන්න පුළුවන් දෘෂ්ටි කෝණය වෙනස් කරලා ඒක දෙන දුර ගතිය ඈත ගතිය පෙන්වීමට හැකියාවක් තියෙනවා ඔන්න ඔය ජිම් පරිදි හමෝන වෙනත් මෙවලම් වශයෙන් පාත් ටූල් එක කලර් පිකර් ටූල් එක මැග්නිෆයි ටූල් එක මෙෂර් ටූල් එක සහ ටෙක්ස්ට් ටූල් එකද ඉතා වැදගත් වේ හොඳයි අපි දැන් බලමු අනිකුත් මෙවලම් මොනවද තියෙන්නේ කියලා ගොඩක් මෙවලම් තියෙනවා මේකේ අපි ඔයාලගේ टेक्स्ट बुक की गानों बालों मुझे अनेकों मेवलम तीन हैं पालवेनी मेवलम तमायो अनेकों मेवलम वशेन अपने दवारा के टेक्स्ट बुक की गानों तीन अनेकों मेवलम उधर अपने कहता हूँ पालवेनी मेवलम तमाय पाठ टूल अपने तीनों में के पाठ टूल के लिए टूल लगा एक में टूल लगा में में टूल लगा ඉතින් පාත් ටූල් මේ මෙන්න මේ උඩ තියෙන මේ ටූල් එක තමයි පාත් ටූල් එක මේක පොඩ්ඩක් මේකේ හැඩය ඔයාලගේ software එකට පොඩ්ඩක් විතර වෙනස් ඇති නමුත් මේක අලුත් version එක නිසා මෙහෙම තමයි මේක පේන්නේ කොහොම කරත් ඔයගොල්ලෝගේ මේකේ පාත් ටූල් කියලා book එකේ තියෙනවා 99 වෙනි පිටුවේ දැන් මේ පාත් ටූල් එක පාවිච්චි කරලා අපිට පුළුවන් එක දෙයක් කරන්න මේ අපි හිතමු අපි ගාව තියෙන්නේ මේ මේ පින්තූරය කියලා අපිට පුළුවන් මේ පින්තූරය මේ පාත් ටූල් එකේ අපි දුන්නේ මේ මේ කොටස අපිට හදා ගන්න ඕන එක මම මෙතනින් මෙහෙම එක ක්ලික් එකක් දීලා මම ක්ලික් එකක් දීලා ඊළඟ ක්ලික් එක මෙතන මේ කෙළවරට ගෙනහිලා දීලා මම අතාරින්න නැතුව ක්ලික් එක අතාරින්න නැතුව මේ හැන්ඩල් එක පොඩ්ඩක් කර්ව් කරලා ඒ හැන්ඩල් දැන් මේ මේ පැත්තට කර්ව් කරොත් මේ පැත්තට කර්ව් මේ පැත්තට කර්ව් වුණොත් මේ පැත්තට කර්ව් ඒක ගන්නට මෙහෙම අවශ්‍ය ප්‍රමාණයට නිකන් මෙහෙම තියාගෙන අතාරලා මේ මේ එජ් එක යනලා මෙයා ඩොට් එක උඩින් මෙහෙම තියාගන්නවා මොකද යා ඊට පස්සේ තමයි අපි ඊළඟ මෙහෙම ඊළඟ සෙක්ෂන් එකේ මොනවා නවාගන්නේ ආපහු ඒකත් එහෙම ගියන තියාගන්නේ ඊට පස්සේ අපිට පුළුවන් මෙතනට වගේ වෙනකන් ආපහු හදාගන්න ඔය විදිහට අපිට මේක වටේ වට කරලා පාත් එකක් හදාගන්න පුළුවන් මේකෙන් හැඩතලා දින්න පුළුවන් මම මෙතනින් ඉවර කරලා ඕකට පෙන්නන්නම් මෙහෙම පටන් ගත්ත තැනට අන්තිම කරගෙන කිට්ටුවෙන් තියලා ආපහු තියන්නෝනේ අර අන්තිම ඩොට් එක උඩ නැත්නම් එක පාට අන්තිම ඩොට් එක උඩ තියන්න එපා ඒ කිට්ටුවට ගියලා තියලා ඉවරලා ආපහු තියන්න එතකොට මේ කොටස ඔයගොල්ලන්ට පේනවා මේක මේ අපි සෝතෝර ගත කොටස විදිහට පේනවා එහෙනම් පාත් ටූල් එකකින් අපි කරන්නේ හැඩතල සහිත ඉරියඳීම තෝරා ගැනීම සහ ඒවා වෙනස් කර ගැනීම තමයි අපි පාත් ටූල් එකෙන් කරන්නේ හරි ඊළඟට තියෙන්නේ අපිට මේ දැන් අපිට කලර් මේක පිකර් ටූල් එක නැත්නම් අපි එකට කියනවා කලර් පිකර් ටූල් කියලා මෙන්න මේ ටූල් කලර් පිකර් ටූල් මේ ටූල් එකෙන් පුළුවන් කරන්න අපිට දැන් මේ උදාහරණයක් විදියට
ඔබගේ foreground එකේ තියෙන සුදු පාට සහ background එකේ සුදු පාට. අපි මේ color picker tool එක අරන් ගිහිල්ලා. මේකෙන් අපි මේ අදාළ පින්තූරේ උඩ අරන් මේක click කරොත් එහෙම මෙන්න මෙතන. එහෙම click කරොත් මෙන්න මෙතනට ඒ පාට එනවා. දැන් අපි මෙතන click කරොත් ඒ පාට එනවා. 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 ඒ කියන්නේ අපිට පුළුවන් දැන් උදාහරණයක් විදියට අපි මෙතන තව පොඩි හැඩතලයක් මෙහෙම ඇන්දොත් මෙහෙම අපිට මෙතන මෙහෙම පොඩි හැඩතලයක් ඇන්දද අපිට ඕනේ හැඩතලයේ ඇතුළට මෙයාගේ මෙන්න මේ මේ කට් අපිට මෙයාගේ මේ මේ සපත්තු විදිහට සතු පාට ගන්න ඕනේ නะ ඒක දාගන්න ක්‍රමයක් තියෙනවා අපිට මෙහෙම හැඩතලයේ අපි මෙහෙම ඇන්ද හැඩතලයේ ඇතුළට සපත්තුවේ පාට දාගන්න දැන් දාන්න ක්‍රමයක් නැති නිසා අපි කරන්නේ මෙයාව මෙහෙම කලර් පිකර් ටූල් එක පාවිච්චි කරලා මේ මේ කලර් එක ඉස්සලා ගන්න අරගත්ත මේ කලර් එක මෙතන පිරෙන නිසා අපි ඊට පස්සේ මේ කලර් බකට් ටූල් එක නැත්නම් බකට් ෆිල් ටූල් එක අරන් ඇවිල්ලා මේක උඩ මෙහෙම ක්ලික් කරනවා මෙතන මේක ක්ලික් වෙන මේ මෙන්න මෙහෙම ක්ලික් කරනවා එතකොට මේක මේ සම්පූර්ණ මේ වුණ නැති මේ මේ අනිත් ඉර මේ අර දැන් මේකෙන් පිට තියෙන නිසා සිලෙක්ෂන් එක ඇතුලේ ඒ ටික සිලෙක්ට් නැත්නම් පිරෙලා යනවා එතකොට මේ අනිත් පැත්තෙන් ගත්තොත් අපි තුන් දැන් මෙතන කලර් එක කාට හරි අපිට කියන්න ඕනේ කියන්නේ අන්න ඒ කලර් එක කාට හරි කියන්න ඕනේ නම් ඒකේ ඒක මොකද්ද කලර් එක කියලා අපිට පැහැදිලි කරන්න ඕන නම් මේකළු මෙහෙම ක්ලික් කරලා මෙතනට එනක් මේ බොක්ස් එක උඩ මෙහෙම ක්ලික් කරාම මෙතනින් අපිට කියන්න පුළුවන් ඒ කලර් එකේ HTML කෝඩ් එක F4.2 ඒකේ RGB කෝඩ් එක C RCI GCI B.2 කියලා අපිට කියන්න පුළුවන් ඒ විදිහ තමයි අපි කලර් කෝඩ්ස් වල ඒ දේවල් අපි කියන්නේ. එතකොට ඒක ගොඩක් දුරට වර්ණ ඒ ටූල් එකෙන් පුළුවන් ග්‍රාෆික් එකක් තුළ තියෙන ඕනෑම වර්ණයක් තෝරා ගැනීම. ඊට පස්සේ අපිට තියෙන මෙන්න මේ zoom ටූල් එක. මේ zoom ටූල් එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේවා zoom කරගන්න. ඒ කියන්නේ මේකට මෙහෙම ක්ලික් කරාම මේක zoom වෙනවා කියන්නේ විශාල වෙලා පේනවා. හැබැයි ඒක ආපහු තිබුණු තත්ත්වයටපත් කරනනම් අපිට පුළුවන් control එක ඔබාගෙන ක්ලික් කරාම මේක ආපහු අර සාමාන්‍ය තත්ත්වයටපත් වෙනවා. නැත්නම් zoom out වෙනවා. දැන් මෙහෙම කරාම zoom in වෙනවා. ලොකු වෙනවා. දැන් මෙහෙම control එක ඔබාගෙන ක්ලික් කරාම zoom out වෙනවා. දැන් ඔබට පේනවා දැන් මේකේ ධන ලකුණක් තියෙන්නේ මේ මේකේ. control එක ගිහුවාම මේකේ ධන ලකුණක් එනවා. ධන ලකුණක්. මෙතනත් ඔයගොල්ලන්ට ඕන නම් ඒක මාරු කර ගැනීමේ option එකේ තියෙනවා. මෙතන tool option එකේදී මාරු කර ගන්න පුළුවන් මේ zoom tool එක. මේ tool option එකේදී පුළුවන් මේ zoom in zoom out කියලා දාලා දැන් තියෙන zoom in ඉතාලු කියලා මම මේක zoom out දාලා ක්ලික් කරොත් එහෙම මෙතන රින ලකුණ එන්නේ zoom in දාලා ක්ලික් කරොත් දාන ලකුණ එන්නේ ඒකම අපි shortcut එකක් විදිහට මාරු කරනවා control key එක ඔබාගෙන කරනකොට රින ලකුණ එනවා මෙහෙම ක්ලික් කරනකොට නිකන් ක්ලික් කරනකොට zoom in නැත්නම් plus mark එක එනවා එහෙම තමයි තියෙන්නේ ඊළඟට මෙතන තියෙන අපිට මේ මෙන්න මේ tool එකේ measurement tool එක කියලා tool එකක් තියෙනවා මේක measure tool එක මේ measure tool එකෙන් පුළුවන් වුණාට මේ දිග හා කෝණය මනින්න දැන් අපි හිතමු මේ මේක දිගමන ගන්න ඕන නම් අපිට මෙතනින් ක්ලික් කරලා මෙතනින් ක්ලික් කරලා මෙතන ක්ලික් කරා ක්ලික් කරලා අදගෙන යන්න ඕනේ එහෙම ක්ලික් කරන්න පුළුවන් මෙහෙම පුළුවන් අපිට ඕම ක්ලික් කරන්න එතකොට මේක මෙතන කෝණයයි දිගයි මෙන්න මේ ස්ටේටස් බාර් එකේක පේනවා කොච්චර කෝණයක් තියෙනවා 88.98 කෝණය මෙතන තියෙන 412 එක තමයි එකේ කෝණය සහ දිගමැනීම කියලා කියන්නේ. ඊළඟට මෙතන මේ ටූල් එකෙන් ඔබට පුළුවන් ඕන නම් මේ ඕනම ග්‍රාෆික් එකක් උඩට ඔබට ටෙක්ස්ට් එකක් ඇතුළු කර ගැනීම හැකියාව තියෙනවා. මෙම ක්ලික් කරපුවාම අමතර බොක්ස් එකක් එනවා. ඒකේ කලර් එක තෝරගන්න පුළුවන්. මෙතනින් පුළුවන් ඔයගොල්ලෝ මේ කර්නින් කියන එක නම් වැඩි භාවිත කරන්න එපා. ඒක පුරුදු නොවීම පස්සේ කරන්න යන්න. මෙතනින් පුළුවන් ඔයගොල්ලෝ ෆොන්ට් එකේ වර්ගය තෝරගන්න. ඒකට කරන්න තියෙන වැඩේ තමයි මෙතන මේ ටික ඔයාලට ඕන ටික මෙහෙම ටයිප් කරන එක. දැන් අපි කොහොමද ඔනේ මේ සිංහල ෆොන්ට්ස් නම් මගේ තියෙන FM වලින් නම් මම මේ පටන් ගත්තා මේ සිංහල ෆොන්ට්ස් එනවා මේ භාෂිත ඒ ටික තමයි තමයි ෆොන්ට්ස් එකත් මම කියන්නේ තෝරා ගැනීම හැකියාව තියෙනවා මම මේ භාෂිත කේක තෝරගන්න. ඊට පස්සේ මම සයිස් එක තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ ඔක්කොම තෝරගෙන මම ක්ලික් කරාම එතනින් ඔයගොල්ලෝ ඒ අදාළ අකුරු වර්ගය ටයිප් කර ගැනීම හැකියාව දෙනවා. ඊට පස්සේ මේක නැවත මෙහෙම සිලෙක්ට් කරලා මෙහෙම මේ අකුරු ටික මෙහෙම ක්ලික් කරලා සිලෙක්ට් කරගත්තාන් පස්සේ ඒකේ වර්ණය වෙනස් කරගන්න ඒ හැමදේම මේ මේ තියෙන tool option එක හරහා කර ගැනීම හැකියාව තියෙනවා මෙතනින් මේ මේ මෙද ක්ලික් කරලා අපිට මේකේ වර්ණය වෙනස් කරන්න පුළුවන් මේක ඔකේ කරාම එතන වර්ණය වෙනස් වෙනවා ඒ දෙර මේකේ size එක ලොකු කරන්න ඕන නම් මේ ඔය size එක ලොකු කරන්න පුළුවන් මේ වකුරු වර්ගය වෙනස් කරන්න ඕන නම් මේක වෙනස් කරන්න පුළුවන්
මේකෙන් බෝල්ඩ් කරන්න පුළුවන්, මේකෙන් ඉටලික් කරන්න පුළුවන්, මේකෙන් අන්ඩර්ලයින් කරන්න පුළුවන්, මේකෙන් ස්ට්‍රික් ට්‍රූ කරන්න පුළුවන්. මේ ටිකම අපි සාමාන්‍යයෙන් ඔය වර්ඩ් වලින් මේ ටික කරලා දෙනවා. මෙන්න මේ වගේ ටූල් බාර් එකක් අපිට එනවා මේ ටෙක්ස්ට් ටූල් එක ගත්තයින් පස්සේ. ඔන්න ওই ටික තමයි අපිට දෙන්නේ අනිකුත් ටූල්ස් විදියට අපි මේ හොඳයි අපි දැන් මේක තියෙන මෙවලම් ගොඩක් දුරට සාකච්ඡා කරලා ඉවරයි. ඊට අමතරව තවත් තියෙනවා මෙවලම් කීපයක් ඔබට කතා කරන්න. මෙතන එක මෙවලමක් තමයි මේ කේජ් ට්‍රාන්ස්ෆෝම් ටූල් කියලා ටූල් එකක් තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. දැන් මෙතන ඒ වගේ දැන් කේජ් ට්‍රාන්ස්ෆෝම් ටූල් එකෙන් කරන්න පුළුවන් දේ ගැන කතා කරනවා නම් මේ අපිට මේ වගේ පින්තූර මේක නම් අපිට තියෙන්නේ අපේ කේජ් ට්‍රාන්ස්ෆෝම් ටූල් එකේ කරන්න පුළුවන් දේ තමයි සරලව කියනවා නම් අතරම මේ තියෙන හැඩතලයක් යම් ප්‍රමාණයකට අපට අවශ්‍ය පරිදි වෙනස් කර ගැනීම තමයි අපි කේජ් ට්‍රාන්ස්ෆෝම් ටූල් එකේදී කරන්නේ. ඒක ටිකක් මෙන්න මේ වගේ දෙයක්. මේ කාර් එක පොඩ්ඩක් මේකේ තියෙන ස්වරූපේ චුට්ටකට වෙනස් කරලා බලමු. මේ කේජ් ට්‍රාන්ස්ෆෝම් ටූල් එක අරගෙන අපි කරන්නේ මේක මේ විදිහට ඒක අවුට්ලයින් එක අපට ගැළපෙන විදිහට පොඩ්ඩක් ලකුණු කරගන්න ඕනේ. කේජ් එකක් හදා ගන්න ඕනේ. කියන්නේ වටයක් මේ විදිහට අපි මේකේ හදා ගන්න ඕනේ. එතකොට මෙහෙම අපි මේ විදිහට වටයක් හදාගත්තම මේක තව ටිකක් කරනකොට හරනම් ඩුප්ලිකේට් එකක් අරන් ඒක උඩ තියන් ඕනේ කරන්න. පොඩ්ඩක් මම ඔබට මේ කියලා දෙන්න ඕන නිසා මේ ටූල් එක මම මේ සරල නිකන් දාල අවුට්ලයින් එකක් අඳගන්නම්. පොඩ හැඩය වෙනස් වෙන්න පුළුවන්. හරියටම හැඩය තියෙන එකක් නෙමෙයි මම නිකන් දාල වශයෙන් හැඩයක් මම අඳගන්නම්. ඔය විදිහට ඇඳලා ඔන්නෝම අපි හරියටම මේ අන්තිම පොයින්ට් එකට මේක ගෙනල්ලා මෙහෙම තිබ්බම ඒක හරියටම ওই විදිහට සම්පූර්ණ වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ පොයින්ට් වලින් අල්ලලා දැන් මේ මේ ටූල් ඔප්ෂන් වලට ගිහම මේකේ පෙන්නවා ඔයගලන්ට මේක වෙනස් කරගන්න පුළුවන් වෙන විදිය. මේකේ පුළුවන් අපිට දැන් මේ මේ ටූ මේ වලින් අල්ලලා මෙහෙම වෙනස් කරන්න. එතකොට මේව අල්ලලා හැම අපි උස්සන උස්ස මේ විදිහට වෙනස් කරනකොට මේකේ හැඩය අර අපිට ඕන විදිහට කේජ් එකේ ඉඳගෙන අපි හදාගත්ත කේජ් එකේ ඉඳගෙන ඒ හැඩය චුට්ටක් වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් මේ වගේ අර අපි චුට්ටක් ඔය කාටුන් නිර්මාණය කරන අවස්ථාවන් වලදී වගේ මේ වගේ නිර්මාණ අපි පොඩ්ඩක් කරනවා. ඒකේ පොඩි හැඩය වෙනස් කර ගැනීම. ඔන්න ඔය විදිහට තවත් විශාල ප්‍රමාණයක් මේකේ ටූල් තියෙනවා කතා කරන්න නම් මේ ඒ නිසා මේ දැන් මේක තව තිබුණ එකක් මේ ෆ්ලිප් ටූල් එක. මේක මම හිතන්නේ තිබුණ නැහැ අර ටූල් බාර් එකේ. මේ ෆ්ලිප් ටූල් එකෙන් කරන දේ තමයි දැන් මේ මේ ටූල් එක දැන් ෆ්ලිප් ටූල් එක අරගෙන මේක අපි මෙහෙම සිලෙක්ට් කරොත් දැන් මේ වර්ටිකල් සිලෙක්ට් කරලා බලමු. එතකොට මේ උඩ යට මාරු කරන්න පුළුවන්. මේක හොරිසොන්ටල් දැම්මොත් මේක අනිත් පැත්තට මාරු. ඒක පැති මාරු කරන එක ෆ්ලිප් ටූල් එක හරහා කරන්න පුළුවන්. ඔහොම ගොඩක් ටූල්ස් තියෙනවා. හරි අපි කෙසේ වෙතත් දැන් අපි බලමු කොහොමද මේ මේකේ මේ සේව් කිරීම කරන්න කියන එක. ඒක අපි පොඩ්ඩක් පැහැදිලි කරගන්න ඕනේ. අපි GIMP වලින් මොනවාරි දෙයක් ක්‍රියේට් කරයින් පස්සේ අපි කරන්න ඕන දේ තමයි මෙතන මේ ෆයිල් වලට ගිහිල්ලා සේව් උඩ ක්ලික් කරනවා. නැත්නම් සේව් ඇස් සේව් උඩ ක්ලික් කරනවා. එතකොට අපිට එන වින්ඩෝ එකේදී සාමාන්‍ය GIMP වල තියෙන එක්ස්ටෙන්ෂන් එක තමයි XCF. මේ XCF කියන එක්ස්ටෙන්ෂන් එක යටතේ සේව් වුණාම ඒක GIMP එකෙන් තමයි අපිට ආපස්සට මේ සංස්කරණය කරන්න පුළුවන් වෙන්නේ, ඕපන් කරන්න පුළුවන් වෙන්නේ, බලන්න පුළුවන් වෙන්නේ GIMP එකෙන් විතරයි. හැබැයි අපිට දැන් එහෙම සේව් කරන්න අර දැන් අපි හිතමු අපිට වෙනත් ෆෝමැට් එකකට මේක ගෙනියන්න ඕනේ කියලා. එහෙනම් වෙනත් අපි කිව්වා අර හානි නොවන සහ හානි වන ආකාරයේ ගුණ ආකාර කියලා. අන්න එතකොට අපි කරන්නේ මෙතන export as. අපි මේක export export as කරන්න ඕනේ. export වලට ගිහම exporting වලදී මෙතන ඕගලන්ට නමක් දෙන්න පුළුවන්. මේ උඩ තියෙනවා ඕගලන්ට මේ මේකේ නේම් එකක් අපි මේ මේකට අපි තුම 1 2 3 කියලා දුන්නා කියලා. ඊට පස්සේ අපිට මෙතනින් save in folder එක තෝරගන්න පුළුවන්. මේ තියෙන ට්‍රී එකෙන් අපිට ඒක තෝරලා ඉවර කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා select the by extension කියන එක. මේ extension එක උඩ click කරාම අපිට මේකේ extension මේ විදිහට එනවා. දැන් මට උහම පල්ලෙහාට මේක හිමීට අරන් යනකොට ඔය තියෙන්නේ gif. දැන් අපි gif කියන එක අපි කතා කරානේ. gif තිබුණා නේද? එතකොට උහම පල්ලෙහාට ගියා මේකෙන් jpeg.
මේ JPG උඩ මෙහෙම ක්ලික් කරාම දැන් මෙතන JPG කියන extension එක තමයි මෙතන වැටලා තියෙන්නේ. දැන් මම මේකෙදි GIF එක උඩ ක්ලික් කරා නම් දැන් උඩ මෙතන වැටෙන්නේ GIF කියන extension. එහෙනම් අන්න වෙනත් ගොනුවක් විදියට වෙනත් ගොනුආකාරයක් විදියට අපි මේක export කරගැනීමේ හැකියාව තියෙනවා. ඒකට හේතුව තමයි දැන් graphic සංස්කරණයෙන් අපි දෙයක් හැදුවෙන් පස්සේ අපිට ඒක සාමාන්‍ය තත්ත්වෙන් විවෘත කරගන්න නම් එක්කෝ අපි පින්තූර ෆයිල් එකක් විදියට ඒක save කරගන්න ඕනේ. ඒ කියන්නේ JPG ගොනුවක් හරි PNG ගොනුවක් හරි විදියට save කරගන්න ඕනේ. ඒක අපි හදපු මෘදුකාංගයට අදාළ ගොනුආකාරයද බොත්. උදාහරණයකට දැන් Photoshop වලින් හැදුවොත් .psd විදියට Excel වලින් හැදුවොත් xcf විදියට GIMP වලින් හැදුවොත් xcf විදියට තිබුණොත් අන්න ඒ විදියට එතකොට ඒ මෘදුකාංගයම මොනවා වෙනවා මේක අපිට ඕපන් කරගන්න. හැබැයි අපි මේ විදියට වෙනත් ගොනු ආකාරයකට ගියොත් GIF හරි PNG හරි පින්තූර ගොනු ආකාරයකට ගියොත් අපිට එය පරිගණකයේදී පහසුවෙන් විවෘත කරගැනීමට හැකි වෙනවා. හැබැයි ඒක සංස්කරණය කරගැනීම ටිකක් අපහසු වෙනවා ඒක තුල ඉදගෙන. යම් ප්‍රමාණයකට ඒක සීමා සහිත වෙනවා. ඔන්න ඔය විදිහට තමයි අපි මේක සේව් කරගැනීමේ ඔප්ෂන්ස් තියෙන්නේ. නැත්නම් එක්ස්පෝර්ට් කිරීම තුලින් අපිට ඒක සේව් කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් අපිට මේ දැන් මේ pasted layer එකේ අපිට මෙහෙම අපි පිටුමු මෙහෙම හැඩතලයක් ඇඳලා අපි මේකට කාටක් දැම්මා කියලා. එතකොට මේ මේක දැන් අපිට ඒක ක්‍රියාකාරීත්වය කරන්න අමාරුයි. දැන් අපි මේ background layer එක දැන් මේ විදිහ layers දෙකක් මේ layer palette එක ගන්න අපිට දැන් මේක layers දෙකක් වෙනවා. එකක් තියෙන background layer එක අනිත් එක pasted layer එක. දැන් මේ background layer එකේ අපිට මෙන්න මේ විදිහට මේ හැඩයක් ඇඳලා මේකට color එකක් fill කරගන්න පුළුවන්. මේ color එක fill වෙනවා. එතකොට දැන් අපිට මොනම හේතුවක් නිසාවත් දැන් මෙහෙම ෆිල් කරායින් පස්සේ මේ මේ දැන් අපි කහ පාට මේ කොටස විතරක් අපිට ගෙනියන්න බෑ. මුල් බෑග්ග්‍රවුන්ඩ් එකම යනවා. අපි ඇඳේක බෑග්ග්‍රවුන්ඩ් එකේදී. ඒ නිසා අපිට දැන් ඒක බෑග්ග්‍රවුන්ඩ් එක වෙනමයි මේ පින්තූරේ වෙනමයි කහ පාට කොටස වෙනමයි තියාගත්තම තමයි ලේසි මේක සංස්කරණය කරන්නේ. එතකොට අපි කරන්න ඕනේ දේ තමයි අලුතෙන් මෙතනින් ලේයර් එකක් ගන්න ඕනේ. මේ ලේයර් පැලට් එකේ තියෙනවා new layers ගන්න තැන. මෙන්න මෙතනින් පුළුවන් අපිට මේ ලේයර් එකේ මෙහෙම new layer එකක් ගන්න. ඒ new layer එක අරගෙන මේක ඕකේ කරාම දැන් මෙතන තව new layer එකක් එනවා. දැන් එනවා මේ new layer එක. එතන මේ layer එක තියෙන්නේ මැද. දැන් අපිට පුළුවන් මේ විදිහට මේ මෙහෙම කොටුවක් ඇඳලා ඒකට මේ fill in එක දෙන්න පුළුවන්. දැන් අපිට මේ කොටුව විතරක් ගෙනියන්න ඕන නම් අපි කරන්න ඕනේ මේ layer එක select කරලා මේ layer එක select කරලා move tool එක අරගෙන ඒක විතරක් එහාට අරන් යනවා. එතකොට අර වෙනවා අනිත් ඒවා මුකුත් දැන් මෙහෙම මම පොඩි කරලා පෙන්නන්න. අනිත් layer මේ මේ ඒක විතරයි එහාට යන්නේ. අනිත් ඒවා ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකොට මේ අපි එහෙම වෙන වෙන විදිය වෙන වෙන වශයෙන් මේක තියාගන්න එක තමයි හොඳ වැඩේ. මම මෙතෙන්ට ගෙනාවොත් දැන් ඔබට පෙන්වනවා මේ අර පින්තූරට මේ ලේයර් එක වැහිලා තියෙන්නේ. හේතුව තමයි පින්තූර ලේයර් එක උඩින් තියෙන්නේ අර අපි ඇඳපු කහපාට කොටුව තියෙන ලේයර් එක තියෙන්නේ යටින්. අපිට මෙන්න මෙතනින් පුළුවන් මේ ලේයර් ලේයර් පැලට් එකේ මෙතන තියෙන ඔප්ෂන් එකක් මෙන්න මේ ලේයර් එක සිලෙක්ට් කරලා මෙන්න මේ ඊතල වලින් උඩ යට මාරු කරන්න පුළුවන්. මම දැන් මේ උඩට දැම්මොත් අර දැන් මෙතන උඩට එන්නේ. මේක යටට දැම්මොත් ඒක වැහිලා යනවා. ඒකෙන් එහාට කරන්න පුළුවන්. මෙතනින් පුළුවන් ලේයර්ස් ටික මෙහෙම group එකක් විදිහට හදාගන්න. එතකොට ඒක තනි group එකක් විදිහට වැඩ කරන්නේ. මෙතනින් අලුත් layer එකක් ගන්න පුළුවන්. මෙතනින් පුළුවන් හැම වෙලෙදිම layer එකේ තව duplicate එකක් හදාගන්න. මෙතනින් පුළුවන් layers ටික අපිට lock කරගන්න. lock කරනවා කියලා කියන්නේ layer එක නවත්. එතකොට අපි layer සියල්ල lock කරගත්තම වැඩ කරන්න පුළුවන්. මේ අන්තිම එකෙන් පුළුවන් මෙහෙම දැන් අපිට මේක ඕන් නැත්තම් මෙහෙම අදගෙන ඇවිල්ලා මේකට අතාරින්න පුළුවන්. එතනින් මේ layer එක මැකිලා යනවා. layer එක delete වෙනවා. දැන් මෙතන මේ මේ දැන් මේ ලේයර් එකේදී පුළුවන් මේ දැන් මෙයාව හයිඩ් කරලා තියා ගන්න ඕන. මෙන්න මේ හැව්ඩ් ක්ලික් කරාම එයාව ඩිසේබල් වෙනවා. කියන්නේ ලේයර් එක තියෙනවා නොපෙනී තියෙනවා. ඒක හිඩන් වෙලා තියෙනවා. එතකොට ඒ විදිහට අපිට මෙයාව පෙන්න ගන්න කරන්න පුළුවන්. මෙතනින් පුළුවන් මේ මෝඩ්ස් වලින් මෙයාගේ විවිධාකාර මෝඩ්ස් ලේයර් කර දෙන්න. දැන් මම එක ඩොජ් මෝඩ් බර්න් මෝඩ් එක දැම්මොත් එහෙම අර ඒකට බර්න් මෝඩ් එක ඇප්ලයි කරනවා. එතකොට මම මේකට අපි දැම්මොත් එම් හાર્ඩ් ලයිට් දැම්මොත් හાર્ඩ් ලයිට් ඇප්ලයි වෙනවා. ඒ විදිහට මේක ලේයර් මෝඩ් එක වෙනස් කර ගන්න පුළුවන්. සාමාන්‍ය normal mode එක තමයි අපි තියන්නේ. මෙතනින් පුළුවන් මේකේ opacity එක අඩු කර ගන්න. දැන් මේ ලේයර් එක select කරලා මේ opacity එක අඩු කරන්න ඒකේ විනිවිදභාවය වැඩි වෙනවා. එතකොට අර පසුබිමේ තියෙන පින්තූරය අරගෙන පේනවා. ඔය විදිහට layer palette එක ගොඩක් වෙනස්කම් අපිට කරගැනීමේ හැකියාව තියෙනවා.